මාළු ටැංකියේ ඉන්න මාළුවා ගේ ලෝකෙ මොකද්ද කියන්නකෝ? වතුරේ අරේට යනවා, මෙහෙට යනවා, මාළුච්චි පිටිපස්සේ යනවා, කන දේවල් කනවා, දියසෙවිල් කනවා. ඕක නේද මාළුවාගේ ලෝකේ? මාළුවට මැරෙනකොට මාළුවාගේ ලෝකෙන් වෙන දෙයක් මතක් වෙයිද? නෑ, ඒක විතරයි මතක් වෙන්නේ. එක්කෝ වතුර, නැත්තම් පිටිපස්සෙන් ගිය මාළුන්ගේ ස්ත්‍රී සතේ, නැත්තම් ගොදුරා. ඕක තමයි මැරෙනකොට මතක් වෙන්නේ. වතුරෙම උපදිනවා ආයෙත් මාළුවෙක්. තිරිසන් ලෝකෙ ගියොත් ජීවිත දහස් ගානක් එක දිගට යන්න වෙනවා කියන්නේ ඕකයි. හේතුඵල ධම. ඌරෙක් වෙලා උපදිනවා. ඒ ඌරා ඉපදුනාට පස්සේ මහා ඊරිගේ තනපුරුලෙ ඉල්ලා කිරිබොනවා. ඒක තමයි ඌරු පෙටියගේ ලෝකේ. අනතුරට බය වෙලා දුවනවා. මඩේ ලගිනවා. ගොල්ලේ ලගිනවා. ලොකු වෙනකොට ඇඟ ඇතුලෙන් දාහය එනවා. තවත් ඊරියෙක් පිටිපස්සේ යනවා. ඒ සැපේ වින්දිනවා. ගොදුරෝ එනවා. ඔය ඌර මන්දකට හවුනොත් ඌගේ ලෝකේ මතක් වෙන්නේ මොකද්ද? වෙන මොනවද තියෙන්නේ? මඩේ ලගින එක, ඊරියෙක් පිටිපස්සේ ගිය එක, ගොදුර. ඔය ටික නේද? හිත පටුයි. එතනින් යාට නෑ සංකල්පනා. ආයෙත් ඌරෙක් වෙලා උපදිනවා. ඔය විදිහට තමයි තිරිසන් ලෝකේ. මේ මිනිස්සු අතර ඉපදුන මේ මිනිස්සුන්ගේ හිත පටු වුණොත් සමහර මිනිස්සුන්ගේ ඔළුවේ තියෙන්නේ ඉඩ කඩන්. එතනින් යාට ඔළුව වැඩ කරන්නේ නෑ. මැරිලා උපදිනවා ඕකේ. සමහර අම්මලාගේ ලෝකෙම දරුවෝ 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 උදේටයි දවල්ටයි හවසටයි පන්ති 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 ඉගෙන ගන්නේවා. ඕ අමයි පටුයි. දෙමාමේ කියන දේ ලෝකේ පැතිරී තියෙන ධර්මතාවය. එවැනි ධර්මතා ඔහුන් සිතන්නේ. හිත පටුයි. පොඩි දේවල් කල්පනා වෙන්නේ. මැරුණට පස්සේ එතනම උපදිනවා. වෙන ලෝකයක් නැහැ. අපෝ පෙරේත ලෝකවල විස්තර. ඒ කියන්නේ මම මෙහෙම උදාහරණයක් කියන්නම්. ඔන්න තරුණ පුතෙක් ඉන්නවා. තරුණ දුවෙකුට ආදරයක් ඇති වෙනවා. මේ කොල්ලා ගිදරාවත් ඈම මතක් වෙනවා. තව කොයි හරි ගියත් බලනවා ඈ ආවද. ෆෝන් එක ගත්තත් ඈ මතක් වෙනවා. හැම වෙලාවෙම ඇය. එතකොට මෙයාගේ හිත වැඩ කරන්නේම ඇයගේ සංකල්පනාත් එක්ක. එතකොට ස්ත්‍රියකට බැඳුන හිතින් ඔහු ඉන්නවා හිත පටුයි. අනිත්‍ය කාමී ආදීනව, දෙමව්පියන්ගේ දුක, දෙමව්පියෝන් තමන් වෙනුවෙන් මහන්සි වෙන එක, අනාගත ලෝකයේ සංකීර්ණ ලෝකයේ අනාගත ලෝකෙට මුහුණ දෙන හැටි කිසිවක් ඔහුගේ හිතේ නෑ. තියෙන්නේ ස්ත්‍රිය ගැන බැඳුන හිත. ගෑනුමයි මතක් වෙන්නේ. මැරුණට පස්සේ උපදිනවා. ඒ කර්මයට අනුව එක්කෝ ස්ත්‍රියගේ ශරීරයේ අසූචි බොක්කෙ උපදිනවා, නැත්තම් පිටිපස්සෙන් එන විදිහට උපදිනවා. පටුයි. කල්පනා කරන්න හිත චුට්ට පළල් වෙලා. මේ ආවට ගියට කියන එකක් නෙවෙයි. දවසක් මේ මගේ කනට ඇහුණ කතාවක්. අම්මා මැරෙනකොට දුව විවාහ වෙලා නැහැ. දුව ගැන හිත හිතා තමයි අම්මා මැරුනේ. මේ ගිට යන කල දසාවක් කිය. මැරිලා පිටිපස්සේ මාවා පෙරේති. ඊට පස්සේ මේ කතා බහ ඇති වුණේ අවුරුදු 30කට 25කට 30කට පස්සේ. 25ක් කියන්නකෝ. අවුරුදු 25කට පස්සේ තමයි මේ ප්‍රීති ඇවිස්සුනේ. ඊපස්සේ කතා කරලා දානේ දීලා නොයි දේවල් කරලා ඔන්න යන විදිහට කතා කළා. අන්න එතකොට තමයි ප්‍රීතිට මතක් වුණේ ඇඳුන්නේ. අවුරුදු 25ක් තමන්ගේ ඇඟේ වස්ත්‍රයක් නැහැ කියලා ප්‍රීතිට හිතුන්නේ නැහැ. ඇයි හිත වැඩ කළේ මොකේද? අර දුව කියන තැන.
දැක්කද ප්‍රේත ලෝකෙ පටු බව. ඒ නිසා අපි මිනිස්සු කියනවනේ අනේ ඇයි මැරිලත් මං අපිට වද දෙන්නේ කියලා. ඒ පෙරේතයන්නේ අපිට වද දෙනවා කියලා හැඟීමක් නැහැ. ඒ පිටිපස්සෙන් එනවා, පිටිපස්සෙන් එනවා. ඒක මිනිස්යාට කරදරයක් කියලා හිතන්න හිතක් ඒ ඇත්තන්ද නැහැ. හිත පටුයි. ඒ නිසා මන් නිසා තවක් කෙනෙකුට පීඩාවක්ද, අපහසුවක්ද, කරදරයක්ද, මේක හොඳයිද නරකයිද කියලා විමසන්නේ නැත්තම් ඒ හිත පටුයි. පටු තැනක උපදිනවා කල්පනා වැඩ කරන්නේ. ෆෝන් එකක් අතට අරගෙන ෆෝන් එකේම එබිවි ෆේස්බුක් හෝ මොනවාරි වීඩියෝ බල බල සෑහෙල්ලි වෙනකල් ඉන්නවනේ. එතකොට දැන් මේ නිදිමතයි, මට හිට ගමනක් යන්න තියෙනවා, මේකෙන් මගේ කෙලෙස් ඇවිස්සෙනවා, සල්ලි කැපෙනවා, කරදරයක්, මගේ හිත පිරිහෙනවා කල්පනා කරන්නේ. හිත පටුයි, මේක බලන්න ඕන, කතා කරන්න ඕන, පණිවිඩයක් දාන්න ඕන. හිත පටුයි. පටු හිතක් තියෙන කෙනෙක් උපදින්නේ යම් තැනකද ඒයි උපදිනවා. ඔක තමයි පටු සිත ගන්නතුර හිත පුළුල් කරගන්න එකම දෙයක ගැලෙන්ඩිපා. හිත පලල් වෙන්නේ බුදු බණත් එක්ක. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ දවසින් දවස එක එක විදිහට ලෝකයේ ගැන විස්තර කරලා දෙනවා. ඒව අහනකොට මේ හිත පලල් වෙනවා, අලුත් වෙනවා, නොදන්න දේවල් දැනගන්නවා. පින්තුනි, මේ යන තුරු බුදුබණ පද මහන්න, ධර්මයේ මහන්න.